සුබ දවසක්. මම අද ගෙදර පොඩි වැඩක් කරන්න ලෑස්ති. අද මං වැඩට යන්නේ නැහැ ගෙදර. ඉතින් මම ලෑස්ති මේ තියෙන අපේ ගෙදර මේ පොඩි මැද මිදුලක් වගේ කෑල්ලක් ඒකේ පොඩි ඩෙකරේෂන් එකක් දාලා තියෙනවා. මෙහෙම උඩින් ලී ගහලා ලංකාවෙන් ගෙනාපු ලැන්තෑරුමක් එල්ලලා මේ වගේ කොළපාට ප්ලාස්ටික් ප්ලෑන්ක්ස් වගේක් ගහලා පොඩි වුඩන් ඩෙක් බෙන්ච් එකක් ගහලා ඩෙක් එකක් ගහලා තියෙනවා. මේක අවුරුද්දකට සැරයක් ක්ලීන් කරන්න ඕනේ. එහෙම ක්ලීන් කරේ නැත්තම් ක්ලීන් කරන්න වෙන්නේ වින්ටර් එකේ එන වැස්ස අවුව දෙක මිශ්‍ර වෙලා එනකොට මේ ලීන මේ වගේ සවුත් වෙනවා. මේකට මේක හොඳට මේකට දැන් බැඳිලා තියෙනවා ඩස්ට් වැස්සේ තියෙන රසායනික ද්‍රව්‍ය වලින් හානි වෙලා එහෙමම තියෙන එක ප්‍රෙෂර් වොෂ් එකකින් හොඳට හොදලා තව කෙමිකල් එකක් තියෙනවා. ඒ කෙමිකල් එක දාලා ආයි මේක බ්‍රෂ් කරලා ඊට පස්සේ තියෙනවා ඩෙකින් ඔයිල් කියලා. ඒ ඩෙකින් ඔයිල් එක උඩින් ගන්න ඕනේ කෝට්ස් දෙකක් හෝ තුනක්. හරියට මේන්ටේන් කරේ නැත්තම් මෙන්න මේ වගේ ක්‍රැක්ස් එන්නත් පුළුවන්. දැන් මම මේක ගිය අවුරුද්දේ කරේ නැහැ. ඒක නිසා සමහර මේක ලීයක් මෙහෙම සවුත් වෙලා තියෙනවා. ඔයිල් හොඳට තිබ්බනම් මම ගිය අවුරුද්දේ කරලා තිබ්බා. සමහරට මේක නොවෙන්න තිබුණා. සමහරට මේක ලීයේ තිබ්බ ඩිෆෙක්ට් එකක් වෙන්නත් පුළුවන් මේ දිගටම ගිහිල්ලා තියෙන නිසා. රයිට්. ඒක තමයි වෙන්නේ දැන් මේ මේක පොඩ්ඩක් වහන්න වතුරේ නැගිට. කෙමිකල් එක දාලා ක්ලීන් කරාට මම අවුරුද්දකින් මේක ක්ලීන් කරලා තිබෙන්නේ නැති නිසා මේ කෙමිකල් එක දැම්මට එච්චර සාර්ථකුනේ නැහැ. අරන ඔයිල් පාරවල් තාම එහෙම තියෙනවා. දැන් මේ ලීය ගත්තොත් එහෙම මේ තියෙන්නේ ලීය, මේ තියෙන්නේ කලින් පාර ගහපු ඔයිල් එක. සෑහෙන අප්සෙට් ඉතින් මේ වැඩේට. ඊට පස්සේ මම කරපු දේ මෙන්න මේ වගේ සෑන්ඩ් පේපර් එකක් අරගෙන ඇතිල්ලුවා. බැඳලා තියෙන කුණු අයින් වෙනකන්. යම් කිදුරකට නෙමෙයි සෑහෙන ලීය මතුණා. මේක තමයි ලීය. දැන් මේ පැත්තයි බැලුවහම පැහැදිලි වෙනසක් පේනවා ඇති. මේ පැත්තේ පේන්ට් පාරවල් ඉතුරුලා තියෙනවා. මේ පැත්තේ එහෙම නැහැ. නමුත් තමයි කරන්න හම්බුනේ මෙන්න මේ හැරට ඉතුරු වෙනකන් විතරයි. හෙලෝ සුබ දවසක්. එක්කේ වැඩ තාම ඉවර නැහැ. අතින් අතුල්ලා මේ වැඩේ ටිකක් අමාරු හින්දා මම ගෙනාව පොඩි ගැජට් එකක්. මෙන්න මේ සෑන්ඩ් එක. මේකට යටට අලවන්න තියෙන සෑන්ඩ් පේපර් එකක්. මෙන්න මේ වගේ වෙල්ක්‍රෝ වලින් තමයි අලවන්න තියෙන්නේ. ඒකට පැක් එකක් එනවා මැෂින් එකත් එක්ක මේ සෑන්ඩ් එකත් එක්ක. මෙතෙන්ට ෆිල්ටර් එකක් එනවා. මම ෆිල්ටර් එක ගැලෙව්වා. ෆිල්ටර් එක තමයි අන්න අතන තියෙන්නේ. ෆිල්ටර් එක ගැලෙව්වා. මේ ගලවලා තමයි දැන් මේ වැඩේ කරගෙන යන්නේ. මේකෙන් කරන්නේ ලීය වැලි කඩදාසියෙන් අතුල්ලනවා වගේ එක ගානකට මේව ස්මූත් වෙන්න ගාන එක වැලි කඩදාසියෙන් අතුල්ලන එක. මේ තියෙන්නේ අලුත් සෑන්ඩ් පේපර් එකක්. මේක හරියම ලේසි. හෙල්ලුවා මේක කළා ගැලුවා පරණ එක. දැම්ම පැත්තකට. මේකේ තියෙනනේ මේ හිල්
මේ හිල් මේකට ඇලයින් වෙන්න ඕනේ. මෙහෙම තියලා අලවන්න තියෙන්නේ. හිල් ඇලයින් වෙන්න ඕනේ. ඒකෙන් තමයි ඩස්ට් එක ඇදලා ගන්නෙ. මේ වගේ තිබ්බා. තද කරා මේ තීන්ත පැච් එක මම ඔයගලන්ට කරලා පෙන්නන්න. කොච්චර ලේසිද මේක අතින් කරනවට වඩා මැෂින් එකෙන් කරන්නේ කොච්චර ලේසිද. මෙන්න මේ කෑල්ල සෑන් කරලා බලමු කොහොමද කියලා. මෙතන තමයි on off button එක තියෙන්නේ. මේ පැත්තේ on කරන්න මේක push කරාම on වෙනවා. මේකේ තියෙනවා speed settings. මේ වගේ 1 ඉඳලා 6 වෙනකම් අපිට ඕන ස්පීඩ් එකකට දාලා ඒ අදාළ තැන අනුව සෑන් කරගන්න පුළුවන්. ඕක කරන්න ඕන නම් ඔයගොල්ලෝ කැමති නම් මේ වගේ ගෙන්න ගන්න. කියන්න මට මේක පෝස්ට් කරන්න පුළුවන් මෙහෙන් අරගෙන. මේ ඩෙකින් ඔයිල් කියන එක මෙන්න මේ පාට තමයි එන්නේ. මේක ඔයිල් එකක් වගේම ලී ආරක්ෂා වෙන්න කෘමීන්ගෙන් සහ වෙද එකෙන් ආරක්ෂා වෙන්න ෆෝමියුලාස් කවලම් කරලා තියෙන්නේ. අපි මේක අරගෙන ඩෙක් එකේ ගාන්න තමයි ලෑස්ති දැන්. මේ දෙවනි කෝට් එක ගාලා ඉවරුණාට පස්සේ පේන විදිහ